දැන් මං ගෙනාවේ ඔයාලට ඉතාමත් අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් ජපන් ඔටෝ මෝටර් රථයක් ගැන විස්තර. මේක 65 නම්බර් ටොයෝටා කැල්ඩිනා මෝටර් රථයක්. මේකේ තියෙන ඔටෝ ගියර් වගේම ෆියුල් ටයිප් එක ඩීසල්. මෝටර් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේ මෝටර් රථේ බොඩි කන්ඩිෂන් ඉතාම හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ ඉන්ටීරියර් එකත් සුපිරිම තත්ත්වයේ තියෙනවා කියලත් අපිට අයිතිකරු දැනුම් දුන්නා. ඒ වගේම මේ මෝටර් රථයේ AC, පවර් ස්ටීරින් ඇතුළු පහසුකමුත් තියෙනවා වගේම මෝටර් රථයට අලුත් බැටරියක් දාලා තියෙන්නේ. මෝටර් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. අයිතිකරු මේ මෝටර් රථයේ විකුණන්න තීරණය කළා තියෙන්නේ 13,75,000 මුදලකට. ඔයාලත් කැමති නම් මේ මෝටර් රථයේ මිලදී ගන්න 071-77-72-951 කියන දුරකථන අංකයෙන් හරි 071-66-80-215 කියන දුරකථන අංකයෙන් හරි අයිතිකරුව සම්බන්ධ කරගෙන මෝටර් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න.